දළදා පෙරහැර නැරඹීම සඳහා පැමිණීමට නියමිත දෙස් විදෙස් ජනතාවගේ ආරක්ෂාව සැපීමත් ශ්‍රී දළදා පෙරහැරේ ආරක්ෂාව සැපීමත් මහජනතාව පැමිණිනේ රථවාහන හැසිරවීමේ රාජකාරී සිදුකිරීමත් පොලිසිය සතුව තිබෙන කාර්යභාරය ක්‍රියාත්මක කිරීමට සියලු කටයුතු සූදානම් කරලා තිබෙන්නේ. ශ්‍රී දළදා පෙරහැර ගමන් කරන මාර්ගය අවට ඒ සෑම ස්ථානයක්ම පරීක්ෂාවට ලක් වෙනවා. ඒ වගේම සැලකිය යුතු බුද්ධි අංශ නිලධාරීන් ප්‍රමාණයකුත් යොද වෙනවා. ඒ නිලධාරීන් හරහා ලබා ගන්නා තොරතුරු මත වැඩිදුර පරීක්ෂාවනුත් සිදු වෙනවා.